සුබ දවසක් කියලා පිළිගන්නවා NSK Bro YouTube channel එකෙන් තවත් අලුත් වීඩියෝ එකක් එක්ක එකතුලා ඉන්නවා සියලු දෙනාටම. ඉතින් ඔන්න අද වීඩියෝ එකකින් අපි කතා කරන්න යන්නේ හරියටම Facebook page එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයා මේ වෙද්දිත් දන්නවා අපිට මෙන්න මේ Facebook page එකක් අපේ ව්‍යාපාරික කටයුතු වලට භාවිතා කරන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි අපි ගාව තියෙන දැනුම එහෙම නැත්නම් අධ්‍යාපනය ළමයි අතරට එහෙම නැත්නම් මිනිස්සු අතරට අරන් යන්න මෙන්න මේ Facebook page එකක් අපිට භාවිතා කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට එකීම කිනෝකී හැම දෙයකටම අපිට මෙන්න මේ Facebook page එක භාවිතා කරන්න එහෙම නැත්නම් හදාගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඔන්න අද වීඩියෝ එකකින් අපි කතා කරන්නේ හරියටම Facebook page එකක් හදාගන්නේ කොහොමද කියලා. ඒ විතරක් නෙවෙයි තව පොඩි දෙයක් කියන්න තියෙනවා. ඉතින් මේක තමයි Facebook page එකක් හදන වීඩියෝ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එක. ඒ කියන්නේ මම අද වීඩියෝ එකකින් කතා කරනවා හරියටම Facebook page එකක් හදාගන්නේ කොහොමද කියලා. මම ඊළඟ වීඩියෝස් වලදී ඔයාලට අරන් එන්න බලාපොරොත්තු වෙනවා. හරියටම මේකට logo එකක් හදාගන්නේ කොහොමද, ඊට පස්සේ cover photo එකක් හදාගන්නේ කොහොමද, මෙන්න මේ විදිහේ ගොඩක් දේවල් ගැන මම ඊළඟ වීඩියෝස් වලදී අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මෙන්න මේ විදිහේ වීඩියෝස් ඔයා ගාටුම් ගැන ඔයාලට කරන්න තියෙන පහළ තියෙන රතු පාට subscribe button එක click කරන එක විතරයි. ඉතින් අපි තවත් කතා කරන්න නැතුව ඉක්මනටම අද වීඩියෝ එකට. ඉතින් ඉස්සල්ලාම ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ Facebook profile එකට යන එක. ඉතින් තාමත් ඔයා Facebook profile එකක් හදාගන්න නැත්නම් ඔයාලට පුළුවන් ඔයාගේ mobile phone එක භාවිතා කරලා Play Store එකෙන් එහෙම නැත්නම් Apple App Store එකෙන් Facebook app එක download කරගන්න. ඉතින් එන්නේ ඒ විදිහට app එක download කරගත්තොත් එම ඔයාට ඉතාමත් පහසුවෙන් ඔයාට Facebook profile එකක් හදාගන්න හැකියාවක් තියෙනවා. ඉතින් දැනට මම මෙන්න මේ විදිහට Facebook profile එකක් හදාගන්න තියෙන හින්දා මට මෙන්න මේ විදිහට interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාට පුළුවන් ඔයාට මෙන්න මේ විදිහට Facebook app එක භාවිතා කරන්න නැතුව Google එක එහෙම නැත්නම් Firefox වගේ web browser භාවිතා කරලා මෙන්න මේ විදිහට Facebook account එකක් හදාගන්න. ඉතින් මම මෙතනදී මෙන්න මේ විදිහට ටිකක් ලොකු screen එකක ඔයාට පෙන්වන්න ඕන හින්දා තමයි මෙන්න මේ විදිහට මෙන්න මේ screen එකදී පෙන්වන්න සූදානම් වෙන්නේ. ඉතින් ඔයාට මෙන්න මේ විදිහට ඔයාගේ phone එක භාවිතා කරලා උනත් මේ දේ කරගන්න හැකියාවක් තියෙනවා. කොහොම නමුත් මම මෙතනදී මෙන්න මේ විදිහට ටිකක් ලොකු screen එකක තමයි ඔයාට පෙන්වන්න සූදානම් වෙන්නේ. හරි අපි බලමු කොහොමද අපි Facebook page එකක් හදාගන්නේ කියලා. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට ඉස්සෙල්ලාම ඔයාගේ Facebook profile එකට එන්න. ඉතින් මේකට ආවට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් උඩින් මෙන්න මේ විදිහට page කියලා option එකක් තියෙනවා. ඉතින් මේකදී බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට කොඩි එක වගේ icon එකක් තමයි තියෙන්නේ. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේක click කරලා යන්න. එහෙම නැත්නම් ඔයාට පුළුවන් මෙන්න මේ වම් පැත්තෙන් තියෙන මෙන්න මේ slide එක පොඩ්ඩක් බලන්න. මේකදී ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට friend කියන එකට යටින් තියෙනවා මෙන්න මේ විදිහට pages කියලා option එක. දැන් ඔයාට පුළුවන් මෙන්න මේ pages කියන එක උඩ එක වතාවක් click කරන්න. ඉතින් මෙන්න මේ විදිහට ක්ලික් කරගත්තාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා දැනටමත් මෙන්න මේ විදිහට pages එකක් හදලා තියෙනවා නම් එහෙම නැත්නම් දැනටමත් page කීපයක් හදලා තියෙනවා නම් මෙන්න මේ විදිහට ඔයාලට ඒවා යටින් මෙන්න මේ විදිහට බලා ගන්න හැකියාවක් තියෙනවා. කොහොම නමුත් ඔයා මෙතනදී අලුත්ම page එකක් හදන්න සූදානම් වෙන හින්දා ඔයාලට මෙතනදී ඒ විදිහේ දේවල් බලා ගන්න හැකියාවක් ලැබෙන්නේ නැති වෙයි. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට create new page කියලා මෙන්න මේ විදිහට නිල් පාට බටන් එකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ create a new page කියන එක උඩ එක වතාවක් click කරන්න. ඉතින් මෙන්න මේ විදිහට ක්ලික් කරගත්තට පස්සේ දැන් ඔන්න ඔයා ඇවිල්ලා තියෙන්නේ අපේ page එක හදන එකේ interface එකට. ඔයාට පේනවා ඉතින් මෙන්න මේ විදිහට එක පැත්තකින් අපිට බලා ගන්න පුළුවන් අපේ preview එක තියෙනවා. අපිට මේ පැත්තෙන් කරන්න තියෙන්නේ අපේ page එකට අදාළ ඒ information ටික add කරගන්න එක. ඉතින් ඔයාට පේනවා ඉතින් අපේ පළවෙනි information එක විදිහට එහෙම නැත්නම් අපිට පළවෙනියටම add කරගන්න තියෙන දේ විදිහට අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ page name කියන එක. ඉතින් මේකදී ඔයා හරියට මෙන්න මේ page name කියන තැනදී ලස්සන නමක් දෙන්න වග බලා ගන්න ඕනේ. මොකද ඔයා දැකලා ඇති ගොඩක් page වල ලස්සන නම් දීලා තියෙනවා. ඉතින් ඔයත් කරන්න ඕනේ එන්න ඒ විදිහට ක්‍රියේටිව් නමක් ඉස්සලාම නිර්මාණය කරගන්න එක. ඉතින් එන්න ඒ විදිහට නිර්මාණය කරගෙන ඉවරලා ඔයා මෙතනදී මෙන්න මේ විදිහට type කරගන්න ඕනේ. ඉතින් මම මෙතනදී මෙන්න මේ විදිහට ඔයාලට පෙන්වන්න හදන හින්දා මම මෙන්න මේ විදිහට type කරගන්නවා. ඉතින් ඔයාටත් පුළුවන් මෙන්න මේ විදිහට සිංහල ඉංග්‍රීසි මෙන්න මේ දෙකම කවලම් කරලා වුණත් කමක් නැහැ. ලස්සන නමක් නිර්මාණය කරගන්න. ඒ විදිහට නිර්මාණය කරගෙන ඉවරලා ඔයාට මෙතන මෙන්න මේ විදිහට type කරගන්න පුළුවන්. ඒ විදිහට type කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයා type කරන හැම එකක්ම මෙන්න මේ preview එකේ පෙන්වනවා. ඉතින් ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ ඒ කියන්නේ අපේ දෙවෙනි option එක එහෙම නැත්නම් දෙවෙනි එක විදිහට අපිට කරන්න තියෙන්නේ මේකෙදි category එක select කරන එක. ඉතින් ඔයා දැකලා ඇති ගොඩක් pages වල තියෙනවා art and entertainment ඒ වගේම මෙන්න මේ විදිහට ගොඩක් categories අරගෙන තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ page එක නිර්මාණය කරන category එක මෙතනින් select කරගන්න. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේක උඩ එක වතාවක් click කරන්න. ඉතින් මෙන්න මේ විදිහට click කරගත්තට පස්සේ ඔයාට මෙතනදී අවශ්‍ය එක type කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට මේ කට්ටිය ලබා දීලා තියෙන ඒ category එකක් select කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මම මෙන්න මේ විදිහට මෙතනදී type කරගන්න. ඉතින් ඔයාට පේනවා ඇති මෙන්න මේ විදිහට අපි වචන ටික type කරද්දී යටින් මෙන්න මේ විදිහට ගොඩක් දේවල් එනවා. ඉතින් ඔයාට පුළුවන් ඒකෙන් අදාළ දේ මෙන්න මේ විදිහට select කරලා දෙන්න. ඉතින් මෙන්න මේ විදිහට දුන්නාට පස්සේ අපේ දෙවෙනි එකත් ඉවරයි. ඉතින් ඔයාට මේකෙදි එක දෙයක් කියලා නෙමෙයි ඔයාට අවශ්‍ය නම් තව එකක් මෙතන add කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් අපි බලමු තව එකක් කොහොමද add කරගන්න කියලා.
ඉතින් මෙන්න මේ විදිහට ඔයාට අවශ්‍ය වන ප්‍රමාණය මෙතනදී ඇඩ් කරගන්න මෙන්න මේ විදිහට හැකියාවක් තියෙනවා. ඉතින් අපේ දැන් දෙකක්ම ඉවරයි. ඔයාට පේනවා ඇති මෙන්න මේ විදිහට අපි පුරවන ටික එහෙම නැත්නම් අපි ඉන්ෆර්මේෂන් ඇඩ් කරන විදිහට මෙන්න මේ විදිහට කොළ පාට අයිකන් එකක් මෙන්න මේ විදිහට පෙන්නනවා. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට අපි දැන් අපේ නම ටයිප් කරා. ඊට පස්සේ අපේ පේජ් එකට අදාළ ඒ කැටගරි එක සිලෙක්ට් කරා. ඊට පස්සේ අපිට කරන් තියෙන්නේ ඩිස්ක්‍රිප්ෂන් එක ටයිප් කරන එක. ඒ කියන්නේ ඔයාගේ පේජ් එක මොන විදිහේ පේජ් එකක්ද? ඒ වගේම මේ පේජ් එකේ මොන විදිහේ දේවල්ද ඒ එන කට්ටියට ලබා දෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහ ටිකක් ඔයාලට මෙතනදී ටයිප් කරගන්න පුළුවන්. ඒ කියන්නේ පේජ් එකේ මොන විදිහේ දේවල්ද බලා ගන්න පුළුවන් වෙන්නේ. පේජ් එකට ආවට පස්සේ මොන විදිහේ දේවල්ද කරන්න ඕනේ. මෙන්න මේ විදිහේ දේවල් ඔයාලට මෙතනදී මෙන්න මේ විදිහට ටයිප් කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මම මෙතනදීත් මෙන්න මේ විදිහට වචන ටිකක් ටයිප් කරගන්නවා. හරි. ඉතින් මෙන්න මේ විදිහට ටයිප් කරගත්තට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ create page කියන බටන් එක උඩ එක වතාවක් ක්ලික් කරන එක. ඉතින් මෙන්න මේ විදිහට ක්ලික් කරගත්තට පස්සේ ඔන්න දැන් අපේ page එක හැදිලා ඉවරයි. ඉතින් අපි මෙන්න මේ විදිහට අපේ page එක හදාගන්න දැන්ටමත් ඉවරයි. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ අපේ page එකට profile photo එකක් අප්ලෝඩ් කරන එක. ඉතින් ඔයාට පුළුවන් ඔයා දැන්ටම භාවිතා කරන profile photo එකක් මෙතන අප්ලෝඩ් කරන්න. ඉතින් මම අර මුලදීම කිව්වා වගේ ඔයාට හරියටම profile photo එකක් එහෙම නැත්නම් ලස්සන profile picture එකක් හදන විදිහ මම ඊළඟ වීඩියෝ එකෙන් ඔයාට අරන් එන්නම්. ඉතින් මම මෙන්න මේ විදිහට අපිට අවශ්‍ය photo එකක් මෙතනදී select කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට අපි දැන් මේකදී ප්‍රොෆයිල් ෆොටෝ එකක් අප්ලෝඩ් කරගෙන ඉවරයි. ඔයාලට පේනවා මෙන්න මේ විදිහට ප්‍රොෆයිල් ෆොටෝ එක අප්ලෝඩ් කරගත්තට පස්සේ ඒකත් මෙන්න මේ විදිහට ප්‍රිවිව් එකේදී පෙන්නනවා. ඉතින් මම අර ඉස්සලා කිව්වා වගේ ඔයාලට මෙන්න මේ විදිහට ප්‍රොෆයිල් ෆොටෝ එකක් හදන විදිහ මම ඊළඟ වීඩියෝ එකකින් අනිවාර්යයෙන්ම අරන් එන්නම්. ඉතින් ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට cover photo කියන තැනදී අපිට අවශ්‍ය cover photo එකක් එහෙම නැත්නම් ඔයාලට මෙන්න මෙතනදී බලා ගන්න පුළුවන් වෙන එක එතනදී ඇඩ් කරගන්න එක. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ add cover photo කියන එක හරහා ඔයාලට එන්න ඒකත් ඇඩ් කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට දැන්ටමත් නිර්මාණය කරලා තියෙන cover ෆොටෝ එකක් මේකට මෙන්න මේ විදිහට අප්ලෝඩ් කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට අප්ලෝඩ් කරගත්තට පස්සේ වර බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ page එකේ preview එක මෙන්න මේ විදිහට ගොඩක් ලස්සනට තියෙනවා. ඉතින් ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ ඒ කියන්නේ මේ ටික හරියට කරගත්තට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ save කියන බටන් එක උඩ එක වතාවක් ක්ලික් කරන එක. ඉතින් ඔයාට මෙන්න මේ විදිහට මේ page එක create කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මේ page එක create කරගත්තට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ WhatsApp app එකට මෙන්න මේ විදිහට Facebook page එක connect කරගන්න. ඔයාට පේනවා ඇති දැන්ටමත් ඔයාගේ Facebook profile එකේදී add කරගත්ත phone number එක මෙතන මෙන්න මේ විදිහට පෙන්නනවා. ඉතින් ඔයාට මේ phone number එකට code එකක් ගෙන්නගෙන ඔයාගේ එන්න ඒ Facebook app එක ඒ වගේම ඒ කියන්නේ Facebook page එකයි ඔයාගේ WhatsApp app එකයි එකට connect කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මම මෙන්න මේකත් ඉක්මනටම කරලා පෙන්නන්නම්. ඉතින් දැන් ඔයාලට මෙන්න මේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ අපේ Facebook page එකේ. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට අපි දාපු නම තියෙනවා, ඒ වගේම තමයි ෆොටෝ එක තියෙනවා, ඒ වගේම උඩින් ඇඩ් කරගත්ත මෙන්න මේ cover ෆොටෝ එක තියෙනවා. ඔයාලට පේනවා ඇති යටින් මෙන්න මේ විදිහට create username කියලා බටන් එකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේක ක්ලික් කරන්න එක වතාවක්. මේක ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ Facebook page එකට username එකක් ඇඩ් කරගන්න. ඉතින් මේකෙදි ඔයා පොඩ්ඩක් ටයිප් කරලා බලන්න. මොකද මේකෙදි ඔයා ටයිප් කරන එක මෙතනදී ඒ කටිය ලබා දෙන්නේ නැහැ. ඒ කියන්නේ ඔයා මෙතනදී ටයිප් කරන එක ලෝකේ කොහේ හරි එක්කෙනෙක් ටයිප් කරලා තියෙන්නේ. ඉතින් ඒකෙන්ද අනිවාර්යයෙන්ම ඔයා මෙතන පොඩ්ඩක් ටයිප් කරලා බලන්න. ඔයාට හරි ගියේ නැති එකක් තිබ්බොත් එහෙම ඒ කට්ටිය මෙන්න මේ විදිහට රතු පාටින් පෙන්නනවා. ඉතින් ඔයාට හරියන එකක් තිබ්බොත් එහෙම ඔයාට ඒක ඇඩ් කරගන්න හැකියාවක් දෙනවා. ඉතින් ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ අපේ page එකට බටන් එකක් ඇඩ් කරන එක. ඒ කියන්නේ ඔයා දැකලා ඇති page වල තියෙනවා follow කියලා බටන් එකක් තියෙනවා. ඉතින් එන්නේ ඒ විදිහේ බටන් එකක් අපිට මේ අපේ Facebook page එකට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට add a button කියලා මෙන්න මේ විදිහට බටන් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේක උඩ එක වතාවක් ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ගොඩක් දේවල් තියෙනවා. දැන් ඔයාලට පුළුවන් මේකෙන් එකක් මෙතනදී සිලෙක්ට් කරගන්න. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට follow කියලා බටන් එකක් තියෙනවා. ඒ වගේම book now කියලා මෙන්න මේ විදිහ එකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් කැමති එකක් සිලෙක්ට් කරගන්න. ඉතින් මම මෙතනදී මෙන්න මේ විදිහට follow කියන එක මෙතනදී ලබා දෙනවා. ඉතින් දැන් අපි Facebook page එක හදලා ඉවරයි. ඉතින් මෙන්න මේ විදිහට මේ Facebook page එක හදාගන්න හැකියාවක් දෙනවා. ඉතින් මෙන්න මේ විදිහට හදාගත්තට පස්සේ ඒ කියන්නේ මේකේ වැඩ ඔක්කොම ටික ඉවර කරගත්තට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ Facebook profile එකේ ඉන්න යාළුවන්ට ඔයාගේ Facebook page එකට ආරාධනා කරන්න. උදාහරණයක් විදිහට ඔයාගේ Facebook profile එකේ යාළුවෝ 4000ක් ඉන්නවා කියලා හිතමුකෝ. ඉතින් මෙන්න මේ විදිහට 4000ක් ඉන්නවා නම් ඔයාට පුළුවන් ඔයාගේ page එකට මෙන්න මේ 4000ටම එකපාර invite කරන්න. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ ඔයා හදාගත්ත Facebook page එකට ඉස්සෙල්ලම යන එක. ඉතින් මෙන්න මේ විදිහට ගියාට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ invite friends කියන එක හරහා ඔයාගේ යාළුවෝ
යාළුවෝ හැම එක්කෙනෙක්ටම එකපාරම ආරාධනා කරන්න. ඉතින් මෙන්න මේ විදිහට ආරාධනා කරගත්තට පස්සේ ඔයාගේ page එක හදාගත්තේ ගමන්ම ඔයාට like කීපයක් ලබා ගන්නත් හැකියාවක් තියෙනවා. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකකින් ඔයාට මෙන්න මේ Facebook page එකක් හදන එක ගැන හරියට idea එකක් එන්න ඇති කියලා. ඉතින් අද වීඩියෝ එකට වැදගත් වුණා කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම like button එක press කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි මේ විදිහ අලුත් videos එකක් ගාටම ගෙන ගන්න ඔයාට කරන්න තියෙන පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන notification all bell icon එක click කරන එක. ඉතින් අද වීඩියෝ එක ගැන ඔයාගේ අදහස් පහළ comment box එකේ comment එකක් විදිහට දාන්නත් අමතක කරන්න එපා. ඉතින් අපි ආයෙත් මේ විදිහ අලුත් වීඩියෝ එකකින් හැම වෙලකම් ඔයාලා හැම කෙනෙක්ටම සුබ දවසක්.